කියන්නේ ක්‍රිස්තියානියට හරවන එක. පාපවාස ප්‍රසිද්ධිය කිව්වා ඒ කාලෙදී 15 වෙනිදා සිල්සියස්සල මේක කරන්න ඕන. මොකද එයා ඇත්තටම හිතන්නේ නැත්තේ මේ රටවල ඉන්නේ මිලේච්ච නොදීවුණු අශීලාචාර මිනිස්සු ඒගොල්ලෝ ශීලාචාර කරන්න ඕන කියලා. ඔබ ඉංග්‍රීසි සාහිත්‍යයේ කියලා තියෙනවා කීවල තියෙනවනම් අහලා ඇති කවිය රුඩ්යාඩ් කිප්ලින්ග් එයා 1898 දී කවි පන්තියක් ලියනවා ඒකේ නම The White Man's Burden එහි ඔහු සඳහන් කරනවා සුදු මිනිසාගේ වගකීම මොකද්ද මේක අපේ වගේ මිනිස් ආසියාවේ අප්‍රිකාවේ මිනිස්සුන්ව ශීලාචාර කරන එක එයාගේ කවි පෙළේ එක තැනක තියෙනවා Half Devil Half Child කියන්නේ මේ රටවල මිනිස්සු half devil half child ඒගොල්ලන් ශිෂ්ට කරන්න එයා බටහිර රටවලට ගෙනවා ඔබේ ශක්තිමත්ම දක්ෂම තරුණයෝ ටික එවන්න කියලා ඒ තමයි ඔවුන්ගේ දර්ශනය. ඉතින් ඉතිහාසයේ පුරාම මේක හැමතැනකම තිබුණා. ඒ දර්ශනයට පණ එන්නේ එකට පළවෙන්න පුළුවන් වෙන්නේ මහ පොළවේ ඊට අවශ්‍ය සාධක තියෙනවා. ප්‍රධාන සාධකය තමයි ISIS බිහිවීමට මැද පෙරදිග රටවල් අස්ථාවර කිරීම. දැන් මේගොල්ලන්ගේ බලය තියෙන ඉරාකයේ සහ සිරියාවනේ. ඉරාකයේ ISIS සිටියේ නෑ අර ඒකාධිපති සදාම් හුසේන් ඉන්න විට. මේක තමයි ප්‍රධානම සාධකය. නමුත් සමහර විට ISIS මිලිටරි වශයෙන් පරාජය කරන්න පුළුවන් වෙයි. අල්-ක්වේඩා වගේ කුඩා කණ්ඩායම බවට පත් වෙයි. නමුත් මේ පරිසරය තිබෙන තාක්කල් ඒ වෙනුවට ඒ හිඩස පුරවන්න වෙන කණ්ඩායමක් බලයට එන එක නවත්වන්න බැහැ. අවසාන වශයෙන් මම කතා කරන්න මේවා ගැන නයිජීරියාවේ බෝකෝ හරාම් වඩාත්ම සමෘද්ධිමත් වෙන්න ඕන මොන රටවල්ද? තෙල් සම්පත තියෙන රට. මොකද තෙල් සම්පත විශාල ආදායම් මාර්ගයක් නිසා. නමුත් තෙල් සම්පත තියෙන රටවල ඒ කියන සමෘද්ධිය සමාජ සාමය මානසික සුවය නැහැ. ඒක ඒ රටවලට ගිය ගමන් පෙනෙන්නේ නැහැ. මොකද ඒ රටවලට ගිය ගමන් පෙනෙන්නේ ලේන් 6 7 පාරවල් අර කොළුණු උඩ දුවන ස්කයිවේස් මොනෝරේල් ඒව දකින්න අක්කර ගණන් විශාල ෂොපින් මෝල් දකින්න. එතකොට ඒව දකින මිනිහෙක් හිතනවා මේ රටවල් කොයිතරම් සුන්දරද කොයිතරම් දියුණුද කියලා. නමුත් ඒ රටවල තියෙන්නේ ජනතාව අතර සමාජ විෂමතා සූරාකෑම පීඩනය මර්ධනය තමයි වැඩිපුර තියෙන්නේ. නයිජීරියාව අප්‍රිකාවේ තෙල් සම්පත වැඩියෙන්ම තියෙන රට. මොකද්ද වෙලා තියෙන්නේ? සමාජීය වශයෙන් ගත්තාම අප්‍රිකාවේ කාලකන්නිම රට. තෙල් සම්පත නිසා. එක කොල්ලකන. විදේශිකයෝ කොල්ලකන, දේශීය පාලකයෝ කොල්ලකන. ඒ නිසා ලංකාවේ තෙල් ලැබෙන්නේ නැති එක හොඳයි නේ. එහෙම වුණා නම් ලැබුණා නම් අපිට මේවත් ඉන්න බැරි වෙයි. මේ පිරිසේ ඒ අරාජක අස්ථාවර දූෂිත සමාජයෙන් තමයි බෝකෝ හරාම් බිහි වෙන්නේ. ඒකත් ඉස්ලාමීය ආගම කියන පලිහ යොදාගෙන අන්තවාදී දර්ශනයක් පද පීඨා ක්‍රිය කරන තමන්ගේ මතයට විරුද්ධ සියලු දෙනා ඝාතනය කළ යුතුය හිතන ශරියා නීතිය අනුව රට පාලනය කළ යුතුයි කියලා ක්‍රියා කරන කණ්ඩායම. බෝකෝ හරාම් කියන වචනේ දෙකේ තේරුම ගැන ටිකක් විවාද ජනකයි. එක තැනක දීලා තියෙන තේරුම තමයි බටහිර අධ්‍යාපනයේ එපා කියන බෝකෝ හරාම්. තව තැනක කියනවා
ඒක මේ අල්ලා දෙවියන් වහන්සේ වෙනුවෙන් කැපවීම කියන කොමුණත් ඒ අයගේ ක්‍රියාමාර්ගයේ වෙන්නේ ඝාතනයේ ප්‍රචණ්ඩත්වයෙන් ස්ත්‍රීන්ට අමානුෂික ලෙස සැලකීමෙන් සමාජයේ පවත්වගෙන යන්න ඒ ISIS අල්කේඩා බෝකෝ හරාම් අල් නුස්රා තලිබාන් මේ කවුරුත් එකම සුළු වෙනස්කම් සහිත දර්ශනය ක්‍රියාකාරීත්වයක් සහිත පිරිස් ඔවුන් ක්‍රියාත්මක වන සමාජවලට තර්ජනය අවමානය ඒ සමාජවල පරිහානියට හේතුවක් සෙසු රටවල ස්ථාවරත්වයට බාධාවක් සහ තර්ජනය අපි එතනින් ඒ වර්තමාන ගෝලීය ගැටුම් පිළිබඳ කතාන්දරය අවසන් කරනවා අපට තව වෙලාව තියෙන නිසා මම කැමති තව වෙන එකකට යන්න මේ ගෝලීය මේ ලෝක ආර්ථික අර්බුදේ ඒක දෙවැනි ප්‍රශ්න පත්‍රයට අදාළ විෂය පොඩි වෙලාවක් දෙන්න මම ස්ලයිඩ් එක ගන්න දේශනමාලාවේ අවසාන මාතෘකාව ගෝලීය ආර්ථික අර්බුදය අර්බුදය කිව්වම හැඟවෙන්නේ එකක් කියලා නමුත් ඇත්තටම අර්බුද රාශි ගෝලි ලෝකයේ ආර්ථික වශයෙන් අර්බුද රාශියක් තිබෙනවා මේන් ප්‍රධානම එකක් ගැන තමයි සහ ඒ පරි විකාශනයේ ආරම්භය ගැන කෙටි හැඳින්වීමක් කරන්න අපේ මුලින් බලමු මොකක්ද මේ අර්බුදයක් ක්‍රයිසිස් එකක් කියන්නේ මේව පේනවද ක්‍රයිසිස් නැත්නම් අර්බුදය කියන වචනය ඔක්ස්ෆර්ඩ් ඩික්ෂනරි විස්තර කරලා තියන්නේ consequences The time of acute danger or suspense. The time of acute danger and suspense. ඉතා බරපතල අන්තරාය හෝ අවිනිශ්චිතතාව සහිත කාලයක්. අර්බුදයක් කියන්නේ ඔක්ස්ෆර්ඩ් ඩික්ෂනරිය සඳහන් කරන විදිහ
එතකොට මේ අර්බුදයේක පැති දෙකක් තියෙනවා. acute danger විශාල අන්තරායක් සිද්ධ වෙන්න පුළුවන්. ලංකාවේ අර පෙදුම්වාදී ව්‍යාපාරයේ සටන උච්ච අවධියේදී ලංකාවේ සමාජයේ තිබුණා acute danger එක. ඕනම මොහොතක කෙනෙක් කවර හෝ තැනකදී බෝම්බයකට හසු වෙලා මිය යන්න ඉඩ තිබුණා. අර්බුදයක් කියන්නේ සමයකදී ඒක ලක්ෂණ. ඊළඟට සස්පෙන්ස් අවිනිශ්චිතයි. අද මොකද වෙන්නේ, හෙට මොකද වෙන්නේ, ඊළඟ අවුරුද්දේ ඊළඟ මාසේ මොකද වෙන්නේ කියලා කවුරුත් දන්නේ නැහැ. විශේෂයෙන් ආර්ථිකයේ පැත්තෙන් ගත්තොත් තෙල් සැපයුම ස්ථාවරව තිබෙයි, ප්‍රමාණවත් තරම් ආහාර ලැබෙයිද, ආහාර සැපයුම බිඳ වැටෙයිද, මේක තමයි සස්පෙන්ඩ් අවිනිශ්චිත භාවය නැත්තම් සංකා. තව හැඳින්වීම ඒක මම ගත්තේ චේම්බර්ස් ඩික්ෂනරියෙන්. ඒකත් ලෝකයේ කීර්තිමත් ප්‍රධාන පෙළේ ඩික්ෂනරියක්. ඒක කියනවා a crucial or decisive moment, තීරණාත්මක හෝ අතිශය බරපතල මොහොතක්. crucial එක මොහොතක් කියනකොට මෙතනින් අදහස් කරන්නේ කෙටි වේලාවක් නෙවෙයි, යම් කාල පරස්සයක්. එවැනි කාලයක් තුළ සිදුවන විපර්යාසය තමයි අර්බුදය. තවදුරටත් ඒක කියනවා a time of difficulty or distress, දුෂ්කරතා සහ කලබලකාරී විපත්තිදායක ආපදාපන්න සමය. දැන් පහුගිය ගම් වතුර කාලේ time of distress සහ calamity වලින් සමන්විත අවධිය. එතකොට ආර්ථික ශාස්ත්‍රයේ මෙවැනි අවධීන් ඇතිවීම ධනවාදී ආර්ථික ක්‍රමය උදා වූ කාලයේ සිටම වරින් වර දකින්නට තිබුණා. එකවරක් නොවේ. මේ දැන් අපි මුහුණ දී ඇත්තේ සමහර රටවල් අවසාන අර්බුදයටත් නොවේ. එක වරින් වරම ඇති වෙන. මොකද මේ ආර්ථික සමාජ ක්‍රමයේ ඇති වෙන්නේ. ඒකෙන් අදහස් වෙන්නේ ධනවාදයේ බිහිවීමට පෙර සමාජයේ අර්බුද නොතිබුණා කියලා. තිබුණා පැහැදිලිව. පැරණි කාලවල ආහාර අනාරක්ෂිතතාවක් තිබුණා. food insecurity හැම විටම තිබුණා. කොහොමද මිනිස්සු ජීවත් වෙන්නේ ධනේශ්වර ක්‍රමයේ වැඩවසන් සමාජයේ? රටේ සම්පත් ප්‍රධාන සම්පත තමයි ඉඩම් අයිතිව තිබුණ රජුරුවන්ට, රදලෙයින්ට සහ ආගමික ආයතනවලට. සාමාන්‍ය ජනතාව එහි පදිංචිව සිටිමින් හෝ වෙනත් තැනක පදිංචිව සිටිමින් ඒ ඉඩම්වල වගා කළා. වගා කළේ හැම විටම වාගේ වැසි ගැලේ, සමහර විට වැව් ඇල මාර්ග හදලා තිබුණා. නමුත් හැම විටම තිබුණේ අවිනිශ්චිත බව. සමහර කාලකදී වැසි නොලැබෙන්න පුළුවන්. ජලාශ ඇල වැව් වියලි සිඳී යන්න පුළුවන්. එහෙම වුණොත් ආහාර නිෂ්පාදනය කරන්න බෑ. ඒ එවිට සිදුවෙන්නේ අර බහුතර ජනතාවට සාගින්නේ මේ අපේ මේ රටෙත් එවැනි සාගත ඇත්ති වුණු අවස්ථා රාශියක් තියෙන වෙන රටවලත් එහෙමයි. ආර්ථික අර්බුදය කියන එක නූතන සමාජයේ නෙමෙයි පැරණි සමාජවලත් තිබුණා. ඔබ අහලා ඇති මේ යුරෝපයේ තුන සැරයක් එක සෞඛ්‍ය අර්බුදය බැක් ඩෙත් ප්ලික් කළු මරණ වසංගත. එම රෝග නිසා මිනිස්සු සිය දහස් ගණනින් මිය යාම තමයි එතන අදහස් වුනේ. ඉතින් ඒ සමාජවලත් තිබුණා. ධනේශ්වර සමාජයේ බිහිවීමෙන් පස්සේ නිරතුරුවම වරින් වර එක